Kenyan series එකේ episode 4 Lake Nakuru. ලේක් නයිවාෂා ඉඳන් නකුරු වලටත් සාමාන්‍යයෙන් පැයක මිනිත්තු 45ක වගේ ගමනක් තියෙනවා. ලේක් නයිවාෂා ඒ පළාතත් ඒ වගේම ලේක් නකුරු ඒ සම්පූර්ණ මුළු ගමනම වගේ සාමාන්‍ය ජනාවාස තියෙන සාමාන්‍ය නගර තියෙන පළාතක්. ඉතින් මේ මගදී අපිට ඕන කරන සිම් එකක් ඒ වගේම අපිට ඕන කරන අඩුම කොඩුම කීපකුත් ගත්තා. ඒක තමයි තව ලේක් එකක්. ඔය ලේක් එකේ ඕගලන්ට මේ වීඩියෝ එකේ පේනවද කියලා දන්නේ නැහැ. නමුත් ඇතින් රෝස පාටට පේනවා ෆ්ලෙමින්ගෝස්ලා. සාමාන්‍යයෙන් ලේක් නකුරු තමයි ගොඩක්ම ප්‍රසිද්ධ ෆ්ලෙමින්ගෝස්ලාට. නමුත් මේ අපි යන කාලේ අප්‍රේල් මුල වගේ ඒගොල්ලෝ ඇත්තටම ෆ්ලෙමින්ගෝස්ලා මයිග්‍රේට් කරනවා ලේක් නකුරු ඉඳන් ඔය අපිට ඉස්සෙල්ලා පේන තිබ්බ ලේක් එකට. අපි යන පාරෙන් ඒ ලේක් එකට easy access නැහැ. ඒ නිසා අපිට යන්න හම්බුනේ ඒ ලේක් එක ගාවට. නමුත් අපිට ඈතින් පෙනුණා තාමත් ලස්සනට නිකන් පින්ක් පාට ලොකු පැච් එකක් වගේ ලේක් එකේ ෆ්ලෙමින්ගෝස්ලා. මේ ලේක් නකුරු එහෙම නැත්නම් නකුරු සිටි එකට බොහොම ළඟින් තමයි මේ වීඩියෝස් ටික තියෙන්නේ. ඉතින් දිගටම අර ග්‍රීනරි ගතිය තියෙනවා. හොඳ අහසක් තිබ්බා, හොඳ කාලගුණයක් තිබ්බා මුළු දවසම. මේ තියෙන්නේ නකුරු සිටි එකේ අපිට හොටෙල් එක ළඟම තිබ්බ රවුන්ඩ් බෝට් එකක්. මෙතන පහුවෙච්ච ගම තමයි අපිට හොටෙල් එක. ඉතින් මේක සිටි හොටෙල් එකක්. ඒතරම්ම විශාල හොටෙල් එකක් නෙමෙයි. නමුත් ඒක අපි එක නයිට් එකකට විතරයි හිටියේ. දැන් අපි එනකොට මෙතන හවස 3 විතර වෙලා අපි ඉක්මනටම ලේක් නකුරු වල සෆාරි එකක් යා යුතු නිසා අපි ටක් ගාලා පොඩි වොෂ් එකක් දාගෙන පල්ලෙහාට ගිහිල්ලා ඒගොල්ලන්ගේ රෙස්ටෝරන්ට් එකකින් ලන්ච් එක අරගෙන පිටත් වුණා ලේක් නකුරු නැෂනල් පාර්ක් එකේ සෆාරි එකක් යන්න. මේ අපි ලේක් නකුරු නැෂනල් පාර්ක් එකට ඇතුළු වෙලා මුලින්ම අපි යන්න ඕනේ ඒගොල්ලන්ගේ මේන් ඔෆිස් එකට ගිහිල්ලා අපේ පර්මිෂන් ගන්න ඕනේ ඇතුළට යන්න. ඒවා ඔල්රෙඩි කලින් අරේන්ජ් කරලා තිබේ. නමුත් ඒ පර්මිෂන් අපි අපේ වාහනේ ආවා කී දෙනෙක් ඇතුළට යනවාද ඒ විස්තර ටික දීලා ඊට පස්සේ මේන් ගේට් එකෙන් ඇතුළට වෙන්න ඕනේ ලේක් නකුරු නැෂනල් පාර්ක් එකට. දැන් ඈතින් පේන්නේ නකුරු විල ලේක් නකුරු කියලා කියන්නේ ඒකට. මේ අපි පාර්ක් එක ඇතුල් වෙලා ඉතින් ලේක් නකුරු ප්‍රධාන වශයෙන්ම ප්‍රසිද්ධ කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි ෆ්ලෙමින්ගෝස්ලා. දෙවෙනි එක තමයි රයිනෝසිරස්ලා. රයිනෝසිරස්ලා ගෙනුත් සාමාන්‍ය අපි දකින කළු රයිනෝ වගේම කළු කියන්නේ ග්‍රේ රයිනෝ වගේම වයිට් රයිනෝස්ලාත් ලේක් නකුරු නැෂනල් පාර්ක් එකේ ඉන්නවා. ඉතින් ලේක් නකුරු වලට එනවා නම් ওই කාරණා දෙක තමයි ප්‍රධානම කාරණා දෙක සාමාන්‍ය ටූරිස්ලා බලන්නේ නෑ. නමුත් අපි එනකොටම දැනගත්තා ෆ්ලෙමින්ගෝස්ලා මේ කාලේ ලේක් නකුරු වල නෑ. ඒගොල්ලෝ වෙන විල් වලට මයිග්‍රේට් වෙලා අපි මගදී ඒ ෆ්ලෙමින්ගෝස්ලා ඉන්න විලකුත් දැක්කා. ඒ නිසා අපේ මූලිකම අරමුණ බලාපොරොත්තු වුණේ කොහොම හරි ලේක් නකුරු වල ඉන්න රයිනෝසිරස්ලා බලා ගන්න එක. මේ නැෂනල් පාර්ක් එක ගොඩක්ම සිටි එකට ළඟින් තියෙන නිසා
මේකේ ගොඩක් ලොකු සත්තු එහෙම නැත්නම් අලි වගේ සත්තු නැහැ. නමුත් මේ වගේ වෝට බෆලෝස්ලා ඒවගේම ගොඩක් කුරුල්ලෝ සහනිත් හයිනා වගේ සත්තු ඉන්නවා. විශේෂ සත්තු ජාතිය තමයි මේ ලේක් නකුරු නැෂනල් පාර්ක් එකේ ඉන්න රයිනොසෙරස්ලා. ඒ වගේ සාමාන්‍යයෙන් අප්‍රිකාවේ නැෂනල් පාර්ක්ස් වල දකින්න පුළුවන් බර්ඩ්ස්ලා කුරුල්ලෝ හිටියා. ඒ වගේම ගොඩක් වඳුරු වර්ග සෑහෙන ප්‍රමාණයක් දකින්න ලැබුණා. ඉතින් අපි නිතර දෙවිල දකින වඳුරන්ට අමතරව අප්‍රිකාවෙන්ට ආවේනික පොඩි ලොකු එක එක පාටවල වඳුරු අපිට නකුරුවල මේ යන ගමන් දකින්න ලැබුණා. මේ අපි දැකපු වඳුරන්ගේ විශේෂයක් තියෙනවා. ඔයගොල්ලෝ හොඳට වීඩියෝ එක බැලුවොත් ඔයගොල්ලන්ට පෙනේ මොකක්ද ඒ වඳුරන්ගේ විශේෂය කියලා. අපි යන හැමතැනම ට්‍රයිව රේඩියෝ එකට කනෙක්ට් වෙලා විස්තර දැනගන්න try කරා කොහෙද රයිනොසිරස්ලා ඉන්නේ කියලා. මොකද අපේ මේන් ඔබ්ජෙක්ටිව් එක කොහොමද රයිනොසිරස්ලා බලා ගන්න. ඊට අමතරව යන ගමන් අනිත් සතුත් සාමාන්‍ය සෆාරි එක වගේ අපි බලාගෙන ෆොටෝ ගන්න ඕනේ. සතුන්ගේ ෆොටෝ අරගෙන ඉතින් වෙලාව අරගෙන ගියා. නමුත් අපිට ගොඩාක්ම වෙලාවක් තිබ්බේ නැහැ. මොකද අපි සෆාරි එක පටන් ගත්තේ හවස 4ට විතර 5:00 විතර වෙනකොට කළුවර නිසා අපි කික්මන්ට ගියා. මේ තියෙන ලේක් නකුරුවල ඇතින් පේන්නේ පෙලිකන්ස්ලා සෙට් එකක්. මිට අමතරව අර මයිග්‍රේට් නොකරපු ෆ්ලමින්ගෝස්ලත් තැන් තැන්වල පොඩිට හිටියා. නමුත් අර ගොඩක් ලොකු පින්ක් පැච් එකක් පේන තරම් ෆ්ලමින්ගෝස්ලා ලේක් නකුරුවල හිටියේ නැහැ. මේ ඉන්නේ බබූන්ස්ලා. ඉතින් බබුන්ලත් එක එක ජාතියේ බබුන්ලා ඉන්නවා. මේ එක ජාතියක්. මේගොල්ලෝ ගොඩක් හිටියා අපි යන පාරයින් දිගටම. ගොල්ල මේ බිම වැටිලා තියෙන මොන හරි පළතුරු නැත්තම් කොළ වගේ දේවල් කනවා. ගොඩක් වෙලාවට බිම තමයි මේ බබුන්ලා දකින්න හිටියේ. දැන් අපි මේ ලං වෙන්නේ නිකන් ලේක් එක ක්‍රොස් කරලා වගේ. නැත්නම් ලේක් එකේ එක පැත්තකින් වනෝද්‍යානයේ අනිත් පැත්තට යන්න තියෙන තැන. ඒ නිසා ලේක් එකේ දෙපැත්තම ලෝකයේ සහ ලේක් එක ගොඩක් ළඟට ලං වෙලා ලේක් එකේ ඉන්න ඇඟුල්ල බලන්න පුළුවන් මෙතනදී. අපිට මේ හරි ඉදිද්දී
ඈතින් දැක්කා රයිනෝසිරස්ලා විශාල ප්‍රමාණයක් මතැන රයිනෝසිරස්ලා රට දෙනෙක් එක ළඟ ඉන්නවා ඈතට අපි දැක්ක එතන සාමාන්‍ය ග්‍රේ රයිනෝස්ල සහ වයිට් රයිනෝස්ලත් ඉන්නවා වගේ නමුත් අපි අපේ ෆ්‍රන්සිස්කන් ඩ්‍රයිවට පෙන්නලා ඇවහා මෙතන වයිට රයිනෝස්ල ඉන්නවාද කියලා ෆ්‍රන්සිස්කුව නෑ එතන ඉන්න කොමලා ග්‍රේ අපේ සාමාන්‍ය නෝමල් රයිනෝස්ල කියලා බට ගොඩාක් ඇතින් හිටියේ සම වීඩියෝකට අහුවෙන්නෑ ඉගුල්ලම්ග මෙන්නේ ඒ වෙනකොට ලේකගේ තැන් තැන්වල හිටපු එක කුරුල්ලෝ ඉතින් ෆ්ලමින්ගෝස් කීපදෙනෙකුත් හිටියා මේ තියෙන ලේක් නකුරු නැෂනල් පාර්ක් එකේ එයා ස්ට්‍රිප් එක නයිරෝබි වල ඉඳන් හරි නැත්නම් වෙනත් නැෂනල් පාර්ක් එකක ඉඳන් හරි නකුරු වලට එනවා නම් ඒ සැහැල්ලු ගුවන් යානා නවත්තන්නේ මේ එයා ස්ට්‍රිප් එකේ. ඊර බැහැගෙන යන වෙලාවේ ලස්සන පරිසරයක් හරිම කාම් මම හිතන්නේ ඊට පස්සේ අපේ ඩ්‍රයිවර්ට ආරංචියක් ලැබුණා රේඩියෝ එකකින් රයිනෝසිරස්ලා සාමාන්‍ය ළඟ ඉන්න තැනක් ගැන නිසා රයිවා අපිව ටක් ගාලා එතෙන්ට එක්කන් ගියා ඒ රයිනෝසිරස්ලා බලන්න රයිනෝසිරස්ලා දෙන්නෙක් හිටිය ගොඩක්ම ළඟ ඉතින් අපේ පළවෙනි වතාවට මෙච්චර ළඟින් අප්‍රිකාවේ වනෝද්‍යානයක නිදහසේ සැරිසරන රයිනෝසිරස්ලා දකින්න හම්බුණා ඊට කලින් නයිරෝබි නැෂනල් පාර්ක් එකේ අපි හිටපු හොටෙල් එකේ නම් ඈතින් අපි දැක්ක රයිනෝස නමුත් මෙච්චර ළඟින් නිදැල්ලේ හැසිරෙන රයිනෝස දකින්න හම්බුණා මේ වෙනකොට වෙලාව හවස් 6ට විතර ඇති මොකද අපි ටිකක් පරක් වෙලා සෆාරි එක පටන් ගත්තෙත් ඉතින් හවස 6 මාරනකොට අපි පාර්ක් එකකින් එළියට යන්න ඕනේ අනිවාර්යෙන් නීතියට අනුව ඒ නිසා අපි ටක් ගාලා පාර්ක් එකකින් එළියට ගියා අපි ඊළඟ එපිසෝඩ් එකකින් එපිසෝඩ් 5 වලින් හම්බෙමු එතකන් බයි බයි